Hello everyone, welcome to my channel. ඔයා සමහර විට although though කියන වචන දෙක conjunction එකක් ලෙස කොහොමද පාවිච්චි කරන්න කියලා මීට කලින් ඉගෙනගෙන ඇති. ඔයා දන්නවද මේ though කියන වචනය වාක්‍යයක් අගට භාවිතා කරනවා මෙන්න මේ විදිහට කියලා. විශේෂයෙන්ම ඉංග්‍රීසි කතා කරනකොට මේක බහුලව භාවිතා වෙනවා. ඇතැම් විට ඔයා චිත්‍රපට නර්මන කෙනෙක් නම් මේ වගේ දේවල් අනන්තවත් දැකලා ඇති. It's risky. එය අවදානම් සහිතයි. Risk අවදානම risky අවදානම් සහිත. It's risky. No worries. කනගාටු වෙන්න එපා. I'll do it though. I'll do it though කියලා වාක්‍ය අවසන් කරනවා. ඇත්තටම මේ though කියන වචනයෙන් කියන්නේ however anyway කියන අදහසක්. ඒ වුණාට කමක් නැහැ මම ඒක කරන්නම්. It's risky. එය අවදානම් සහිතයි. කනගාටු වෙන්න එපා. ඒ වුණාට මම ඒක කරන්නම්කෝ. I'll do it though. Look at that couple. One is happy. එක්කෙනෙක් සතුටින්. The other looks sad though. ඒ වුණාට අනිත් කෙනා නිකන් එයාගේ look එක sad. එයා දුකින් ඉන්නවා වගේ පේන්නේ. නිකන් අර ඒ වුණාට කියන අදහසක් මේකෙන් කියවෙනවා. නමුත් විශේෂත්වය තමයි මේ වචනේ යොදන්නේ වාක්‍ය අගට. සමහර අය but සමගත් මේක යොදනවා. හරියට මේ විදිහට. Look at that couple. One is happy. But the other one looks sad though. But the other one looks sad though. ඉතින් මේ විදිහට අර ව්‍යවහාරිකව විවිධ ශෛලීන් භාවිතා කළත් මේ වෙලාවේ මම ඕගොල්ලන්ට කියලා දෙන්නේ though කියන වචනේ පමණක් අන්තිමට වාක්‍යයක් අගට භාවිතා කරන ආකාරය. ඉතින් කතාබහේදී මේක බහුලව භාවිතා වෙනවා. I hate him as a politician. I hate කියන්නේ වෛර කරනවා, පිළිකුල් කරනවා. The opposite word is love. ආදරය කරනවා සහ ආශා කරනවා. එතකොට hate කියන්නේ වෛර කරනවා කියන්නත් කියනවා, පිළිකුල් කරනවා කියන්නත් කියනවා. I hate him as a politician. දේශපාලකයෙක් විදිහට මම ඔහුව පිළිකුල් කරනවා. His speech is pretty good though. නමුත් මිනිහාගේ කතාව හරි ලස්සනයි. හරි හොඳයි. ඔන්න ඔකයි ඔකේ අදහස. Learning to speak is a little hard. Learning to speak is a little hard. ඉංග්‍රීසියෙන් කතා කරන්න ඉගෙන ගන්නවයි කියන එක ටිකක් අමාරුයි. I like though. ඒ වුණාට මං කැමතියි. I like though. She's very talkative. That means chatty. Talkative කටකාර, මුකරි. Chatty ඒත් ඒ වගේමයි. එහෙනම් කතා බහ කරන, නිතර කතා කරන. She's very talkative, chatty. අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන් talksome, outspoken. ඒ වගේම අපිට කියන්න පුළුවන් gabby. ඒ වගේම ඇතැම් විට gabby කියලාත් කියනවා බ්‍රිටිෂ් වලින්. නමුත් බොහෝ වෙලාවට මේක ඇහෙන්නේ අපිට gabby කියලා. That means talkative, loquacious. ඔන්න එහෙමනම් වාට කටකාරයි කියන්නේ සමාන වචන ගොඩක් අද ඉගෙන ගන්න පුළුවන්කම ලැබුණා. Talkative, chatty, outspoken, talksome, loquacious මෙන්න මේ වගේ වචන. ඉතින් මේවා පාඩම් කරගෙන ඔයාට පහසු එකක් භාවිතා කරන්න. නමුත් අනිත් වචනත් ඔයා දැනගෙන ඉන්න ඕනේ. හේතුව අපිත් එක්ක කතා කරන කෙනා ඕකින් වෙන වචනයක් යොදන්න පුළුවන් talkative වෙනුවට. He's very stubborn and aggressive. He's very stubborn. Stubborn කියන්නේ මුරණ්ඩුයි. හරි ඇට්ටරයි. හරි හිතුවක්කාරයි. එයා හරි මුරණ්ඩුයි. And aggressive. ඒ කියන්නේ කලහකාරී. වලියක් දාගන්නමයි බලන්නේ. I like though. ඒ වුණාට මං කැමතියි. I like though. I don't like cold weather. මං කැමති නෑ සීතල කාල ගුණයකට. I like ice cream though. ඒ වුණාට මං ice cream වලට නම් කැමතියි. I don't like cold weather. I like ice cream though. මම සීතල කාල ගුණයට කැමති නෑ. ඒ වුණාට ice cream වලට කැමතියි. Learning English is interesting. ඉංග්‍රීසි ඉගෙනීම හරිම රසවත්. She doesn't like though. නමුත් ඇය කැමති නෑ. ඔන්න මෙහෙමත් කියන්න පුළුවන්. Learning English is difficult. ඉංග්‍රීසි ඉගෙනීම අමාරුයි. ඇත්තටම මේ ලෝකේ ඉංග්‍රීසි විතරක් නෙවෙයි. සියල්ලම හොඳට ඉගෙන ගන්න නම් ඒකට යම් කැපකිරීමක් කරන්න ඕනේ. ඇත්තටම යම් අමාරුවක් තියෙනවා. එහෙම කියලා මෙහෙම කියනවා. Learning with Saman Yapa YouTube channel is very easy though. ඉංග්‍රීසි ඉගෙනීම අමාරුයි. නමුත් Saman Yapa YouTube channel එකත් එක්ක ඉගෙන ගන්න එක හරි පහසුයි. Sometimes learning grammar is very difficult. ඇතැම් වෙලාවට සමහර විට ඉංග්‍රීසි ව්‍යාකරණ ඉගෙන ගන්න එක අමාරුයි.
ගොඩක් අමාරුයි. Learning though like this is very easy though. Learning though. නමුත් though කියන එක ඉගෙනීම like this මෙන්න මේ විදිහට though කියන වචනේ ඉගෙනීම is very easy though. හරි පහසුයි. ඔන්න ඔය වගේ නිර්මාණ කරන්නත් ඔයාට පුළුවන්. ඉතින් ඔයා කරන්න ඕනේ මේ වචනය ප්‍රායෝගිකව එදිනදා කතාබහේදී භාවිතා වන ආකාරය දැන ගැනීම. ඉංග්‍රීසි කතාබහේදී මේක බහුලව භාවිතා වෙන ආකාරයක්. යෙදුමක්. හොඳයි මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.